රෙද්ද. ඔන්න ඔක ඇතැරලා දාපන් බං. ඌට කියලා වැඩක් නෑ බං. ඌට මේ වැදිබණ දේශනා කරනවට වඩා හොඳයි වරෙන් යන්න. අනේ උඹලත් කටහන් ඉඳපල්ලා. මූට කියලා ඇති වැඩක් නෑ බං. මුහුදේ ඉන්නේ එක මාළුවෙක් නෙවෙයිනේ කවිඳු. නවත්ත ගනිල්ල බං, නවත්ත ගනිල්ල. වැඩකටනේ ආවේ. අපි වැඩේ කරලා යමල්ලා යන්න. අනවශ්‍ය දේවල් කතා කරනවා. ආ උඹට දැන් අපි වදයක් නේ. ඔහොම යමන්කෝ. ඇත්තටම අපි මේකට මොකද්ද කරන්නේ? ඇත්තට මේ මනුස්සයා පව් බං. අපි උත්සාහ කරානේ බං. එහෙමයි කියලා අත්හරින්න බෑනේ බං. මොනා වුණත් අපේ එකානේ. සමහර දේවල් හරියට හීනයක් වගේ. ඒ දේවල් ඒ විදිහට සිද්ධ වුණේ කොහොමද කියලා අදටත් අපි කල්පනා කරනවා. හැම පිස්සු කතාවකටම ඇහුම්කන් දෙන, කරන ගොන් වැඩ ඉවසන මටත් හම්බුණා මගේම යාළුවෝ ටිකක්.